හායි යාළුවනේ, ඔන්න අදත් පුංචිම පුංචි වීඩියෝ එකක් අරගෙන ඔයාලව හම්බ වෙන්න ආවා. අපි අපේ පුංචි යාළුවෝ ටිකත් එක්කම අපි වැඩ කරන පුංචිම පුංචි කුඹුර බලන්න තමයි මේ ආවේ. බලන්නකෝ අපේ පුංචි යාළුවෝ ටික ආපු වෙලාවෙ ඉඳන් නිදහස උපරිමයෙන්ම භුක්ති විඳිනවා. ඊයේ වී වපුරපු නිසා අද වතුර බැහැලද බලන්න තමයි අපි මේ ආවේ. ගැමි ජීවිතේ අපිට නම් සොබාදහමෙන් මේ වගේ පුංචි පුංචි වාසි නම් හම්බ වෙනවා. මේ තමයි ඇළ පුරාම ස්වාභාවිකව හැදිලා තියෙන කංකුං. මේවා කඩා ගන්න කාගෙන්වත් අවසර ගන්න ඕනේ නැහැ. ඕනි කෙනෙකුට ඇවිල්ලා කඩා ගන්න පුළුවන්. අපේ ගෙදර කට්ටියට එක වේලකට ඇති වෙන්න මම නම් ඔන්න කංකුං කඩාගත්තා. ගමේ ගොඩක් අය කුඹුරු වලට ආවම ඉතින් මේ වගේ පලා වර්ගයක් කඩාගෙන යන්න අමතක කරන්නේ නැහැ. කඩපු දවසෙම නැතුව ඊට පහුවෙනි දවසේ උයනවා නම් මේ පලාවල රස වැඩි කියලා තමයි ගමේ අය නම් කියන්නේ. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් එහෙනම් අපි ගිහින් එන්නම්. අපිත් එක්ක එකතු වෙච්ච ඔයාලට ගොඩාක් ස්තුතියි.